මිනාසන් කොනිචිවා. මම ජපාන්කෝ ඇකඩමි එකෙන් චමින්ද වර්ණකුල. ළමයි අපි ඉන්නේ N4 ජපන් පාඨමාලාවේ පළවෙනි පාඩමේ. ඇත්තට මේ පළවෙනි පාඩම කියලා කියන්නේ N4 පාඨමාලාවේ තියෙන ව්‍යාකරණ ඉගෙන ගන්න කලින් N4 විභාගයට අවශ්‍ය කරන වචන ඉගෙන ගන්න පාඩම. ඒතකොට මේ N4 පාඨමාලාව කොටස් 4කට වෙන් කරලා තියෙනවා. පළවෙනි කොටසේදී ඉගෙන ගන්නෙත් එමනම් මේ කොටසම තමයි. ඒ කියන්නේ N4 විභාගයට අවශ්‍ය කරන වචන ටික තමයි ඉගෙන ගන්නෙ. එමනම් මේ පාඩමේ මුල් කොටස් වලින් N4 විභාගයට අවශ්‍ය කරන වචන ටික අපි ලියාගත්තා. ක්‍රියාපද ටික වෙනම, නාම විශේෂණ ටික වෙනම, නාමපද ටික වෙනම. ඊට පස්සේ ක්‍රියාපදවල ආකාර ටිකත් ඉගෙන ගත්තා. වර්තමාන කාලයේ ඇත නැත, අතීත කාලයේ ඇත නැත ආකාරය කොහොමද ලියන්නේ කියලා. ඊට පස්සේ නාම විශේෂණ වලත් වර්තමාන කාලයේ ඇත නැත, අතීත කාලයේ ඇත නැත ඔන්න විදියට ඔය ආකාර ටික ලියන්නේ කොහොමද කියලා ඉගෙන ගත්තා. ඒවා ටික ඔක්කොම ලියලා ප්‍රැක්ටිස් කරන්න ඇති කියලා හිතෙනවා. ඊට පස්සේ N5 පාඨමාලාවේදී ඉගෙන ගත්ත ජොෂි, ඒ කියන්නේ පාටිකල්ස්, නිපාත කොයි විදිහටද පාවිච්චි කරන්න කියලා මතක් කිරීමක් කරා. ඊට පස්සේ අපි මේ වීඩියෝ එකේදී කරන්නේ N5 පාඨමාලාවේදී ඉගෙන ගත්ත වාක්‍ය රටා ටික මතක් කිරීමක් තමයි. එහෙනම් අපි අලුතින් වාක්‍ය රටා ඉගෙන ගන්නෙ නෑ. අපි ඉගෙන ගත්ත වාක්‍ය රටා ටික මතක් කිරීමක් කරනවා. මොකද මේ වාක්‍ය රටා ටික නැතුව ඔයාලට N4 විභාගයට අවශ්‍ය කරන වාක්‍ය රටා ටික ඉගෙන ගන්න අමාරුයි. අනිවාර්යයෙන්ම මේ ටික හරියට ඉගෙනගෙන තියෙන්න ඕනේ. දැන් මේ N4 පාඨමාලාව කරන සමහර දරුවෝ ඉන්නවා. ජපාන්කෝ ඇකඩමි එකෙන්ම තමයි N5 පාඨමාලාව කරේ. අන්න එයාලට කිසිම ප්‍රශ්නයක් නෑ. N5 වල වාක්‍ය රටා ටික හොඳටම පුළුවන්. මේ හැම වාක්‍ය රටාවකට වාක්‍ය අපි ගොඩක් ලියලා තියෙනවා. එවනම් හොඳටම පුළුවන් වෙලයි ඉන්නේ. අපි හිතමු දැන් මේ N4 ජපන් පාඨමාලාව කරන්න ආවේ මුලින්ම තමයි ජපාන්කෝ ඇකඩමි එකට N5 පාඨමාලාව ඔයාලා වෙන කොහේ හරි තැනකින් තමයි ඉගෙන ගත්තේ. හැබැයි N5 වලට අවශ්‍ය කරන ව්‍යාකරණ ටික හරියට ඉගෙන ගත්තද නැද්ද කියලා ඔයාලට තේරෙනවා මේ වීඩියෝ එක බැලුවට පස්සේ. එහෙනම් අපි දැන් මේකෙදි අලුතෙන් වාක්‍ය ලියන්න නැහැ කිව්වා, අලුතෙන් වාක්‍ය රටා හරි ගස්ස ගන්න නැහැ කිව්වා. අපි N5 පාඨමාලාවේදී ඉගෙන ගත්ත වාක්‍ය රටා ටික මතක් කිරීමක් තමයි කරන්නේ. එහෙනම් මාත් එක්ක ජපාන්කෝ ඇකඩමි එක හරහා ඉගෙන ගත්ත අය එයාත් අනිවාර්යයෙන් මේ වීඩියෝ එක බලන්න. ඊට පස්සේ ෂෝට් නෝට් එකක් හරි ගස්ස ගන්න ඕනේ, කෙටි සටහනක් හරි ගස්ස ගන්න ඕනේ. මේ ජපාන්කෝ ඇකඩමි එකත් එක්ක N5 ජපන් පාඨමාලාව නොකරපු අයත් මේක බැලුවට පස්සේ මේක තේරෙන්නේ නැහැ වගේ දැනෙනවා නම් ඒ කියන්නේ N5 වලට තියෙන වාක්‍ය රටා ටික ඔයාලා හරියට ඉගෙනගෙන නැහැ කියන එක. ඒ ටික හරියට ඉගෙනගෙන තමයි N4 එකේ වාක්‍ය රටා ටික ඉගෙන ගන්න ඕනේ. නැත්නම් ඔයාලට N4 එකේ ටිකත් අමාරුයි කියලා දැනෙනවා. ඒ හින්දා ඔයාලට මෙන්න මෙහෙම කරන්න පුළුවන්. දැන් අපි හිතමු මේ ජපාන්කෝ ඇකඩමි එකෙන් නෙමෙයි ඔයාලා N5 ජපන් පාඨමාලාව කරේ. අන්න ඒ අයට පුළුවන් මේ N5 ජපන් පාඨමාලාව කියන තැනට ගිහිල්ලා එතන ක්ලික් කරලා බලන්න මේ N5 ජපන් පාඨමාලාව සම්පූර්ණයෙන් ඔයාලට කරන්නත් පුළුවන්. මේ N5 ජපන් පාඨමාලාව කොටස් වශයෙන් කරන්නත් පුළුවන්. ඇත්තටම දැන් ඔයාලා N5 විභාගේ පාස් වෙලා තමයි N4 එක කරන්න ආවේ. එහෙනම් මේ N5 ජපන් පාඨමාලාව කරන්න අවශ්‍ය නැහැ. ඔයාලට දැන් මේ N5 ජපන් පාඨමාලාවේදී අතපසු වුණු කොටස් ටිකක් තමයි හරි ගස්ස ගන්න තියෙන්නේ. ඇත්තටම දැන් අපි දැන් මේ ව්‍යාකරණ කොටස තමයි ඉන්නේ. මේ N5 ජපන් පාඨමාලාව කොටස් 4කට තියෙනවා කියලා කිව්වනේ. මේ තුන්වෙනි කොටසෙන් තමයි මේ ක්‍රියාපද ටික, නාම විශේෂණ ටික, මේ වාක්‍ය රටා ටික ඉගෙන ගන්න. අන්න එහෙම කෙනෙකුට පුළුවන් මේ N5 ජපන් පාඨමාලාව කියන තැනට ඇවිල්ලා ඒකේ කොටස් වශයෙන් කියන තැනට ඇවිල්ලා ඒකේ තුන්වෙනි කොටස තෝරගෙන අන්න ඒ කොටස විතරක් කරන්න. එතකොට ඔයාලගේ මේ N5 වල ඉගෙනගත්ත වාක්‍ය රටා ටික හොඳටම පුළුවන් වෙනවා. ඊට පස්සේ තමයි ඔයාලා N4 එකේ තියෙන වාක්‍ය රටා ටික ඉගෙන ගන්න ඕනේ. ළමයි ඊට පස්සේ අපි සුපුරුදු විදිහට අපේ ඉලක්කය බලමු. මොකද්ද ඔයාලා ඉලක්කයක් හරි ගස්සගෙන තියෙනවා. ඔයාලගේ නම ලියාගෙන තියෙනවා. ඔයාලා පාඨමාලාව පටන් ගත්ත දවස, එක්සෑම් එක ලියන දවස, ඔයාලා ලකුණු ගන්න ප්‍රමාණය ලියාගෙන තියෙනවා. මේ පේපර් එකට ලකුණු දෙන්නෙත් 180න්. එහෙනම් 130කට වඩා වැඩි ඉලක්කමක් ලියාගෙන තියෙනවා. නිතරම ඒක බලන්න ඔයාලට ඒක දැනෙන්න ඕන. ඔයාලා දැන් මේ වැඩ ටික කරගෙන යද්දි. එවනම් දැන් මේ පාඨමාලාව හරි ගස්සලා තියෙනවා කිව්වේ පාඩම් 12කින්. එවනම් ඔයාලා මේ එක එක සතියට අදාළ මේ වැඩ ටික කරාද කියලා මේකේ මාක් කරගෙන යන්න. විභාගයට තව සති කීයක් තියනවද? ඒ කල් ඇද්ද? ඔයාලට මේ පාඩම් කරගන්න කාලේ ඇද්ද? මේ ව්‍යාකරණ ටික ඉගෙන ගන්න කාලේ ඇද්ද? දැන් ඔයාලා තමයි මේක හරියට මේක පුරවගෙන යන්නේ. එතකොට ඔයාලට මේ විභාගයට කලින් සතියක් දෙකක් ඉතිරි කරගත්තට කමක් නැහැ. එතකොට විභාගයට හොඳට පේපර්ස් කරලා ලෑස්ති වෙන්න පුළුවන්. එhmenan ගෝල් එක නිතර බලන්න. දැන් මේ වගේ එකක් හරි ගස්සගෙන ඔයාලගේ පොතේ පිට කවරය ඇතුල් පැත්තේ අලවගෙන තියෙනවා. පාඩම් කරන තැනත් ඔයාලට පේන්න අලවගෙන තියෙනවා. මේක නිතර බලන්න ඔයාලට මහෙන්ද කියවන්න. එතකොට ඔයාලට දැනෙනවා ඉක්මනට මේ වැඩ ටික කරගන්න ඕන. ඉක්මනට එතකොට N4 එක්සෑම් එකත් පාස් වෙන්න පුළුවන්. ළමයි එහෙනම් අපි පාඩමට යන්. එහෙනම් මේ පාඩමේ මේ කොටසින් ඔයාලට කියලා දෙනවායි කිව්වේ N5 වල ඉගෙනගත්ත වාක්‍ය රටා ටික මතක් කිරීමක් තමයි. එහෙනම් අලුතින් මාත් එක්ක වාක්‍ය ලියන්නේ මේ වාක්‍ය ටික, මේ වාක්‍ය රටා ටික හැදුනේ කොහොමද කියලා මතක් කිරීමක් තමයි කරන්නේ. එහෙනම් මේවා කලින් ඉගෙන ගත්ත අය ෂෝට් නෝට් එකක් හරි ගස්ස ගන්න. මේවා ඉගෙනගෙන නැති අය එක සැරයක් මේ වීඩියෝ එක බලන්න. බැලුවට පස්සේ ඔයාලට තේරෙනවා මේ ටික ඉගෙනගෙන නැහැ කියලා. එහෙනම් මම ඔයාලට අර කලින් මතක් කරපු විදිහට N5 ජපන් පාඨමාලාවේ මේ කොටස විතරක් අරගෙන ඒ ටික හොඳට කරගන්න. ඊට පස්සේ තමයි ඔයාලා මේ වීඩියෝ එක බලලා මේකේ ෂෝට් නෝට් එකක් කිට් සටහනක් හරි ගස්ස ගන්න. ඊට පස්සේ තමයි ඔයාලට N4 එකේ තියෙන ග්‍රැමර් ටික ලේසියෙන් කරගෙන යන්න පුළුවන් වෙන්නේ.
අපි ඉස්සල්ලාම ගමු N5 වල ඉගෙන ගත්ත පළවෙනි වාක්‍ය රටාව. ක්‍රියාපද දෙකක් එකට එකතු වෙද්දී පළවෙනි ක්‍රියාපදයේ තේ ෆෝම් එකෙන් තියෙනවානේ. එතකොට මේ තේ ෆෝම් එක කියන්නේ කරලා කරමින් කියන තේරුම් තමයි ක්‍රියාපදයක තේ ෆෝම් එකේ තේරුම තියෙන්නේ. මතකයිනේ. අපි මේ ක්‍රියාපද වල ෆෝම්ස් ටික ලිව්වනේ. එතකොට තේ ෆෝම් එක කියන්නේ යමක් කරලා නැත්නම් කරමින් කියන තේරුම. එහෙනම් ක්‍රියාපද දෙකක් තියෙනවා. එහෙනම් මේකේ මේ වාක්‍ය රටාවේ තේරුම මොකක්ද? යමක් කරලා තව දෙයක් කරනවා කියන තේරුමයි තියෙන්නේ. එහෙනම් මුලින් තියෙන ක්‍රියාපදයේ තේ ෆෝම් එක නෑ යමක් කරලා කියන තේරුමයි තියෙන්නේ. එහෙනම් මේ වාක්‍ය රටාව අපි ඉගෙනගෙන තියෙනවා. එහෙම ඉගෙන ගත්තේ නැති කෙනෙක් ඉන්නවනම් මේක ලියාගෙන තේරුම ලියා ගන්න පුළුවන්. යමක් කරලා තවත් දෙයක් කරනවා කියන තේරුම. ළමයි එහෙනම් මෙන්න මේ වාක්‍ය රටාවට ඔයාලට මෙන්න මේ විදිහට වාක්‍ය ටික දෙනවා. ඉස්සෙල්ලාම ක්‍රියාපද දෙක විතරක් පාවිච්චි කරලා වාක්‍ය කොටසක් හරි ගස්ස ගන්නවා. ඊට පස්සේ තව ටිකක් මේක දිග ඇරලා තවත් වචන කීපයක් එකතු කරලා දිග වාක්‍යයක් විදිහට ලියනවා. ඉස්සෙල්ලාම එහෙනම් මෙන්න මේ විදිහට මම ගන්නවා කයිස්තේ කිමස්තා. කයිසු කියන්නේ මොකද්ද? ආපසු දෙනවා. කයිස්තේ කිමස්තා. කිමස්තා කියන්නේ ආවා. දැන් මොකක්ද තේරුම? යමක් කරලා තව දෙයක් කරනවා කියන තේරුමනේ. එහෙනම් කයිස්තේ කිමස්තා ආපසු දීලා ආවා. දැන් මේ කිමස්තා කියන්නේ මස් ෆෝම් එකනේ. විධිමත් ආකාරයනේ. මේකේ අවිධිමත් ආකාරයෙන් ලියුවොත් කොහොමද එන්නේ? කයිස්තේ කිතා. ප්‍රශ්නයක් නෑනේ. කිමස්සගේ හතර ආකාරය දන්නවා. කිමස්සෙන් කිමස්තා කිමස්සෙන් දෙස්තා කුරු කොනයි කිතා කොනකත්තා කිතේ. ඒ විදිහට හතර ආකාරය ඔයාලට හොඳට කියවන්න පුළුවන්. ලේසියිනේ මතකයිනේ නේද? එහෙනම් කයිස්තේ කිමස්තා කයිස්තේ කිතා දෙකම එකයි තේරුම එකයි. විධිමත් අවිධිමත් වෙන විදිහට වාක්‍ය දෙකම ලියන්න පුළුවන්. ওই විදිහට අපි N5 එකේදී ලිව්වා. ඇත්තටම මේ වාක්‍ය දෙකක් විදිහට ලියන්න ඕනේ නැහැ කිව්වා. අවසාන ක්‍රියාපදයෙන් තමයි විධිමත් අවිධිමත් වෙන්නේ. එහෙනම් අවසාන ක්‍රියාපද විතරක් දෙපාරක් ලිව්වා නම් ඒත් ඇති. කමක් නැහැ අපි දැනට ඔන්න වාක්‍ය දෙකක් ලිව්වා. මම මේක දෙවෙනි කොටස ගන්නවා. තව ටිකක් මේක දිගාරිනවා. එහෙනම් ක්‍රියාපදයේ තියෙන අවසානටනේ තොමොදාචිと図書館へ行って本を返してきました。එහෙනම් මේ අවසානටම තියෙනවා返してきました。ආපසු දීලා ආවා. දැන් මුලින් ඉඳලා අපි තේරුම ගන්න බලමු. තොමොදාචිとයාළුව සමග 図書館へ行って 図書館පුස්තකාලය යනවා ඉකු. එහෙනම් ගිහිල්ලා කියන තේරුම තමයි ක්‍රියාපදයේ තේ ෆෝම් එක. ඉත්තේ. එහෙනම් කොහේ හරි තැනකට යනවා පැමිණෙනවා. එහෙනම් ඒ කියන පාටිකල් එක ස්ථානෙට දාන්නේ. මතකයිනේ පාටිකල්ස් ටිකනේ. එහෙනම් තොමොදාචිと図書館へ行って本を返してきました。本をකියලා දැම්මයි ක්‍රියාවට ලක් වෙන දේ හින්දානේ.本を返してきました。යාළුව සමග පුස්තකාලයට ගිහිල්ලා පොත් ආපසු දීලා ආවා. එහෙනම් කරලා කියන තේරුම මුලින් තියෙන ක්‍රියාපද මෙතන දැන් දෙකක් තියෙනවා. ගිහිල්ලා ඉත්තේ. ආපසු දීලා කයිස්තේ. මුලින් තියෙන ක්‍රියාපද තේ ෆෝම් එකෙන් තියෙනවා. එහෙනම් මේ වාක්‍ය අවිධිමත් ආකාරයෙන් ලිව්වොත් අවසාන ක්‍රියාපදේ තමයි අවිධිමත් කරන්නේ, කැෂුවල් කරන්නේ. එහෙනම් තොමොදාචිと図書館へ行って本を返してきた. ඔන්න විදිහෙන් ලියන්න පුළුවන්. විධිමත් අවිධිමත් ආකාර දෙකම ඕන. දැන් ඔයාලට N4 එකේදී ගොඩක් වෙලාවට අවිධිමත් ආකාරය තමයි තියෙන්නේ. ළමයි එහෙනම් මෙන්න මේ වාක්‍යයම විධිමත් අවිධිමත් දෙකෙන්ම ලියන්න අවශ්‍ය නැහැ. අවසාන ක්‍රියාපදයෙන් විතරනේ මේක විධිමත් අවිධිමත් වෙන්නේ. එහෙනම් පළවෙනි එකේ පළවෙනි කොටස මෙන්න මේ විදිහෙන් ලියන්න පුළුවන්. කයිස්තේ කිමස්තා ආපස් දීලා ආවා. නැත්තම් පුළුවන් කයිස්තේ කිතා ආපස් දීලා ආවා. තේරුම එකමයි. එහෙනම් විධිමත් අවිධිමත් කරන්නේ අවසාන ක්‍රියාපදයෙන් විතරයි. එහෙනම් අවසාන ක්‍රියාපදේ විතරක් දෙපාරක් ලිව්වා නම් ඇති. නැත්තම් ඔයාලා වාක්‍ය දෙකක් ලියන්න ඕනනේ. එහෙම අවශ්‍ය නැහැ කියන එක. හරි. දැන් ඉස්සරහට අපි වාක්‍ය ලියද්දී ওই විදිහෙන් ලිව්වා නම් ඇති. හැබැයි අවිධිමත් ආකාරය අනිවාර්යෙන්ම ඕන. N4 එකට වැඩිපුරම අවිධිමත් ආකාරයෙන් තමයි අහන්නේ. ඊට පස්සේ එකේ දෙවෙනි කොටස තොමොදාචිと図書館へ行って本を返してきました。දැන් ඔකටම සමානයි. තොමොදාචිと図書館へ行って本を返してきた. එන අවසාන ක්‍රියාපද විතරක් දෙපාරක් ලියුවා නම් ඇති. එන වාක්‍ය දෙපාරක් ලියන්න අවශ්‍ය නැහැ. අවසාන ක්‍රියාපද විතරක් දෙපාරක් ලියමු. ළමයි එහෙනම් තවත් අපි වාක්‍යයක් අරන් බලමු. ක්‍රියාපදයේ තේ ක්‍රියාපදයේ කියන එක. දැන් ඔයාලා verb තේ verb සිංහලෙන් හරි ඉංග්‍රීසි වලින් හරි වාක්‍ය රටාව ලියාගත්තා. ඔගේ එක වාක්‍යයක් ලිව්වා. ඒකේ කොටස් දෙකක් විදියට තමයි ලියුවේ නේ. ඊට පස්සේ දෙවෙනි වාක්‍යයත් ওই විදිහට කොටස් දෙකක් විදිහට ලියමු. ඉස්සෙල්ලාම මම ගන්නවා ක්‍රියාපද දෙක විතරක්. ඊට පස්සේ ටිකක් මේ ක්‍රියාපද දෙක පාවිච්චි කරලා දිග වාක්‍යයක් හරි ගස්ස ගන්නවා. එහෙනම් මම ගන්නවා මෙන්න මෙහෙම. කයිතේ ඔකිමාස්. එහෙනම් මුලින් තියෙන කකු කියන එකේ තේ ෆෝම් එක කයිතේ. එහෙනම් තේ ෆෝම් එක කරලා කියන තේරුමනේ. එහෙනම් ලියලා ඔකිමාස් කියන තබනවා. වර්තමාන කාලයත් අනාගත කාලයත් දෙකම එකයිනේ. එහෙනම් ලියලා තබන්න, ලියලා තියන්න කියන එක. ලියලා තබන්න. කයිතේ ඔකිමාස්. එහෙනම් මේක තවත් වාක්‍යයක් විදිහට ලියන්නේ අවිධිමත් ආකාරය. ඇල ඉරක් දාලා අපි ලියමු. ඔකිමාස් එක අවිධිමත් ආකාරයෙන් කැෂුවල් ෆෝම් එකේ. එහෙනම් ඔකිමාස් එකේ අවිධිමත් එක ඔකු. එහෙනම් කයිතේ ඔකු. ඔහොම ලියන්නත් පුළුවන් අපිට. තවත් වාක්‍යයක් පහලින්. එහෙම ලියන්න අවශ්‍ය නැහැ. අවසාන ක්‍රියාපදයෙන් විතරයි විධිමත් අවිධිමත් කරන්නේ.
ඊට පස්සේ ඒකේ දෙවෙනි කොටස තවත් වචන කීපයක් ඉස්සරහට එකතු කරනවා. රයිෂු මදෙනි කංජි ඕ ජුක්කෝ කයිතේ ඔකිමස්. රයිෂු මදෙනි. රයිෂු ලබන සතිය. මදෙනි වෙන විට. කංජි කියන්නේ රූපාක්ෂර. ජුක්කෝ ඉක්කෝ නික්කෝ සන්කෝ මතකයිනේ ගණන් කරන ඒවා. එහෙනම් ජුක්කෝ කියන්නේ 10ක්. එහෙනම් කංජි ජුක්කෝ කියන්නේ කංජි 10ක්. කයිතේ ඔකිමස්. ලියලා තියන්න, ලියලා තබන්න. එහෙනම් ඒකේ අවිධිමත් වාක්‍ය තව පාරක් ලියන්න අවශ්‍ය නැහැ. අවසාන ක්‍රියාපදයෙන් විතරයි අවිධිමත් කැෂුවල් කරන්නේ. එහෙනම් ඇල ඉරක් දාලා අවිධිමත් verb එක විතරක් ක්‍රියාපද විතරක් ලිව්වා නම් ඇති. එහෙනම් රයිෂු මදෙනි කංජි ජුක්කෝ කයිතේ ඔකු. එහෙනම් ඔකිමස් එක වෙනකොට ඔකු කියලා පාවිච්චි කරන්න පුළුවන් අවිධිමත් ආකාරය. එහෙනම් වාක්‍ය දෙකක් ලියන්න ඕනේ නැහැ කියන එක. ළමයි ඊට පස්සේ අපි N5 වල තවත් වාක්‍ය රටාවක් ඉගෙන ගත්තා. ක්‍රියාපදයේ තේ ෆෝම් එකත් එක්ක කරා. ක්‍රියාපදයේ තේ ෆෝම් එකට පස්සේ කරා කියලා පාවිච්චි කරොත් යමක් කරාට පසුව කියන තේරුම හැදෙනවා. එහෙනම් ක්‍රියාපදයේ තේ ෆෝම් එක කරා කියන්නේ යමක් කරාට පසුව. ළමයි එහෙනම් මේ වාක්‍ය රටාවටත් අපි වාක්‍ය කීපයක් බලමු. පළවෙනි එකේ පළවෙනි කොටස විදිහට ශුකුදයි ඕ ශිතේ කරා මිසෙතේ කුදසයි. ඔන්න ශුකුදයි ඕ සුරු. ශුකුදයි කියන්නේ ගෙදර වැඩ. සුරු කියන්නේ කරනවා. එහෙනම් සුරු එකේ තේ ෆෝම් එක ශිතේ. ඒකට කරා කියන එක එකතු කරොත් කරාට පසුව. එහෙනම් ගෙදර වැඩ කරාට පස්සේ මිසෙතේ කුදසයි පෙන්නන්න. මිසෙරු කියන්නේ පෙන්නනවානේ. ඒක තේ ෆෝම් එකත් එක්ක තමයි කුදසයි කියන එක දාන්නේ. එහෙනම් ශුකුදයි ඕ ශිතේ කරා ගෙදර වැඩ කරාට පස්සේ පෙන්නන්න. මේක අවිධිමත් එක්ක කැෂුවල් එක මේ කුදසයි කියන එක අයින් කරනවානේ. එහෙනම් ශුකුදයි ඕ ශිතේ කරා මිසෙතේ. ඒකේ දෙවෙනි කොටස කොරේවා ශුකුදයි ඕ ශිතේ කරා වකාරිමස්. කොරේ කියන්නේ මේක නැත්තම් මේවා. මේවා ගෙදර වැඩ කරාට පස්සේ වකාරිමස් කියන්නේ තේරෙනවා, දන්නවා කියන තේරුම. එහෙනම් මෙතන තේරෙනවා. මේවා ගෙදර වැඩ කරාට පස්සේ තේරෙනවා. එහෙනම් මේ වාක්‍ය අවිධිමත් කරන්නේ කැෂුවල් කරන්නේ අවසානයේ තියෙන ක්‍රියාපදයේ කැෂුවල් ෆෝම් එකෙන් ලියනවා. කොරේවා ශුකුදයි ඕ ශිතේ කරා වකාරු. දෙකේ පළවෙනි කොටස නිහොන් ඉත්තේ කරා දෙන්වා ඕ කුදසයි. නිහොන් ඉත්තේ කරා නිහොන් ඉකු ජපානයට යනවා. ඉකු එකේ තේ ෆෝම් එක ඉත්තේ. ඒකත් එක්ක කරා කියලා දැම්මොත් ගියාට පස්සේ ජපානයට ගියාට පස්සේ දෙන්න ඕ කුදසයි. මතකයිද? නාම පදයක් එක්ක ඕ කුදසයි කිව්වොත් යමක් දෙන්න. දෙන්නවා කියනවා ෆෝන් එකට කියනවා කෝල් එකට කියනවා. එහෙනම් දෙන්න ඕ කුදසයි කෝල් එකක් දෙන්න. ජපානයට ගියාට පස්සේ කෝල් එකක් දෙන්න. මේ කුදසයි එකේදී කුදසයි කියන වචනය අයින් කරාම අවිධිමත් ආකාරය වෙනවානේ. නිහොන් ඉත්තේ කරා දෙන්නවා ඕ. වාක්‍ය සම්පූර්ණයි වගේ ඔය විදිහට කතා බහින්ද පාවිච්චි කරනවා. දෙකේ දෙවෙනි කොටස නිහොන් ඉත්තේ කරා තොමොදාචිනි අයිමසෙන් දෙස්තා. ජපානයේ ගියාට පස්සේ යාළුවන්ව හමුුනේ නැහැ. තොමොදාචිනි අයිමසෙන් දෙස්තා. මේ කෙනෙක්ව හමු වෙනවා කියද්දී පුද්ගලයාට නි කියන පාටිකල් එක දානවා. මතකයිනේ? නි කියන පාටිකල් එකේදී අපි මේවා ලියාගෙන තියෙනවා. එහෙනම් මේ අයිමසෙන් දෙස්තකට සමානයි අවනකත්තා. එහෙනම් අවිධිමත් වාක්‍යයේ කැෂුවල් ෆෝම් එකෙන් කොහොමද වාක්‍ය එන්නේ? නිහොන් ඉත්තේ කරා තොමොදාචිනි අවනකත්තා. ළමයි එහෙනම් මේ පළවෙනි පාඩම කියන්නේ ඇත්තටම ඔයාලට මේ N4 වලට අවශ්‍ය කරන ග්‍රැමර් ව්‍යාකරණ ඉගෙන ගන්න කලින් ආරම්භයක් තමයි ගත්තේ. එහෙනම් මේ පළවෙනි පාඩමේදී අපි ඉගෙන ගත්තා N4 එකට අවශ්‍ය කරන ක්‍රියාපද නාම විශේෂණ. එහෙනම් ඔයාලට ඒ ක්‍රියාපද ටිකත් එක්කම තවත් N5 වලදී පාවිච්චි කරපු ක්‍රියාපද ටිකක් දීලා තියෙනවා. N5 වලදී මාත් එක්ක ඉගෙන ගත්තේ නැති අයට මේ ක්‍රියාපද ටිකත් පාඩම් කරගන්න වෙනවා. එහෙනම් ඔයාලා N5 එකට අනිවාර්යෙන් මේ ක්‍රියාපද ටික පාඩම් කරලා ඇති. එහෙම නැති කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යයෙන්ම N5 වල තියෙන ක්‍රියාපද ටිකයි N4 වල තියෙන ක්‍රියාපද ටිකයි ඔක්කොම ටික ඕනේ. ඊට පස්සේ නාම විශේෂණ ටික ඒ විදිහටම N5 වල පාවිච්චි කරපු ටිකම N4 එකටත් ඕනේ. එහෙනම් අපි ක්‍රියාපද ටික නාම විශේෂණ ටික ලියාගත්තා. ඊට පස්සේ වගේ ආකාර ටික කොහොමද ලියන්නේ කියලා ඉගෙන ගත්තා. ඒ කියන්නේ වර්තමාන කාලේ අතීත කාලයේ නැතාර්ථ හරිගස්ස ගන්න කොහොමද කියලා ඒවා ටික අනිවාර්යයෙන්ම පොතේ ලියා ගන්න ඇති කියලා හිතෙනවා. ඒව ලියාගෙන නිතර කියවලා හොඳට ප්‍රැක්ටිස් කරන්න. ඊට පස්සේදී අපි ඉගෙන ගත්තා නිපාත පද මේවට කියනවා පාටිකල්ස් නැත්නම් ජොෂි කියලා කියනවා. මේවා ඊට පස්සේ නාම විශේෂණ ඊකේවෂි නාකේවෂි නා විශේෂණ වර්ග දෙකක් තියෙනවා. මේවා පාවිච්චි කරන්නේ කොහොමද කියලා ඉගෙන ගත්තා. ඊට පස්සේ N5 විභාගයේදී අපි ඉගෙන ගත්ත වාක්‍ය රටා ටික මතක් කිරීමක් කරා. මොකද මේ වාක්‍ය රටා ටික N4 විභාගයටත් අනිවාර්යයෙන්ම ඕන වෙනවා. ඒ හින්දා ඒවා
ටිකේ දැනුමක් තියෙන්න ඕන. සමහර අය දැන් මාත් එක්ක N5 කරපු නැති අය ඉන්නවනම් මේ N5 වල වාක්‍ය රටා ටික හරියටම දන්නේ නැති වෙන්න පුළුවන්. සමහරලාට කීපයක් දන්නවා සම්පූර්ණ මේ වාක්‍ය රටා ටික දන්නේ නැති වෙන්න පුළුවන්. එහෙම වුණාම ඔයාලට දැන් N4 එකේදී මේ ටික මිස් වෙනවා. ඒ කියන්නේ දැන් N4 එකේදී ග්‍රැම ව්‍යාකරණ ඉගෙන ගන්නදී N5 එකේ ඉගෙන ගත්ත මේ වාක්‍ය රටා ටික මතක් කිරීමක් කරන්නේ මේ දැනුම අපි ගාව තියෙනවා. එහෙනම් ඔන්න දැන් මතක් කිරීමක් කරේ අවශ්‍ය කෙනෙක් ඉන්නවනම් මේවා ඉගෙන ගත්ත නැති කෙනෙක් ඉන්නවනම් දැන් අපි හිතමු මේ ජපන්කෝ ඇකඩමි එකෙන් නෙමෙයි ඔයාලා N5 ජපන් පාඨමාලාව කරේ. අන්න ඒ අයට පුළුවන් මේ N5 ජපන් පාඨමාලාව කියන තැනට ගිහිල්ලා එතන ක්ලික් කරලා බලන්න මේ N5 ජපන් පාඨමාලාව සම්පූර්ණයෙන් ඔයාලට කරන්නත් පුළුවන්. මේ N5 ජපන් පාඨමාලාව කොටස් වශයෙන් කරන්නත් පුළුවන්. ඇත්තටම දැන් ඔයාලා N5 විභාගේ පාස් වෙලා තමයි N4 එක කරන්න ආවේ. එහෙමනම් මේ N5 ජපන් පාඨමාලාව කරන්න අවශ්‍ය නැහැ. ඔයාලට දැන් මේ N5 ජපන් පාඨමාලාවේදී අතපසු වුණු කොටස් ටිකක් තමයි හරි ගස්ස ගන්න තියෙන්නේ. ඇත්තටම දැන් අපි දැන් මේ ව්‍යාකරණ කොටස තමයි ඉන්නේ. මේ N5 ජපන් පාඨමාලාව කොටස් 4කට තියෙනවා කියලා කිව්වනේ. මේ තුන්වෙනි කොටසෙන් තමයි මේ ක්‍රියාපද ටික, නාම විශේෂණ ටික, මේ වාක්‍ය රටා ටික ඉගෙන ගන්න. අන්න එහෙම කෙනෙකුට පුළුවන් මේ N5 ජපන් පාඨමාලාව කියන තැනට ඇවිල්ලා ඒකේ කොටස් වශයෙන් කියන තැනට ඇවිල්ලා ඒකේ තුන්වෙනි කොටස තෝරගෙන අන්න ඒ කොටස විතරක් කරන්න. එතකොට ඔයාලගේ මේ N5 වල ඉගෙනගත්ත වාක්‍ය රටා ටික හොඳටම පුළුවන් වෙනවා. ඊට පස්සේ තමයි ඔයාලා N4 එකේ තියෙන වාක්‍ය රටා ටික ඉගෙන ගන්න ඕනේ. ඊට පස්සේ අපි N4 එකට එද්දී මේ වගේ ෂෝට් නෝට් එකක් අනිවාර්යයෙන්ම ඕන. කිරිසටහනක් ඕන. නිපාත කොයි විදිහේ තැන්වලද පාවිච්චි කරන්නේ. මේ වාක්‍ය රටාවේ තේරුම මොකක්ද? N5 වලදී ඉගෙන ගත්ත ඒවා ටික. ඒවා ටික අනිවාර්යෙන් ෂෝට් නෝට් එකක් කිරිසටහනක් හරි ගස්ස ගන්න. ඔන්න ඔය විදිහට හරි ගස්සගෙන අපි දෙවෙනි පාඩමේ ඉඳලා N4 විභාගයට අවශ්‍ය කරන ව්‍යාකරණ ග්‍රැම ඉගෙන ගන්නයි යන්නේ. ළමයි දැන් මේ ඔයාලා හිටියේ N4 ජපන් පාඨමාලාවේ එක පාඩමක එක කොටසක්. ඇත්තටම අපිට මේ YouTube channel එක හරහා මේ පාඩමේ සම්පූර්ණ ටික ඔයාලට දෙන්න අමාරුයි. ඔයාලට මේ පාඩමේ සම්පූර්ණ ටික නැත්නම් මේ N4 ජපන් පාඨමාලාව සම්පූර්ණයෙන් කරගන්න අවශ්‍ය කෙනෙක් ඉන්නවනම් ඔයාලට පුළුවන් මේ පහලින් දාලා තියෙන link එක ක්ලික් කරලා Japanko Academy website එකට එන්න. මේ link එක ක්ලික් කරන්න කලින් මේ subscribe කියන බටන් එක ක්ලික් කරලා japanko.com කියන link එක ක්ලික් කරලා බලන්නකෝ. එහෙම ක්ලික් කරාට පස්සේ ඔයාලා මේ Japanko Academy website එකට එනවා. එහෙනම් දැන් ඔයාලා N4 ජපන් පාඨමාලාව කරන්න තීරණය කරපු කෙනෙක් නම් N4 ජපන් පාඨමාලාව කියන තැන ක්ලික් කරලා N4 ජපන් පාඨමාලාව ගැන ඔයාලට බලන්න පුළුවන්. දැන් මුලින් ඉඳලම ජපාන් ඉගෙන ගන්න කෙනෙක් නම් N5 ජපන් පාඨමාලාව කියන තැන ක්ලික් කරලා එතන බලන්න පුළුවන්. මේ Japanko Academy එකට අලුතෙන්ම ආපු කෙනෙක් නම් මේ ගැන මුකුත්ම දන්නේ නැත්නම් එයාලා මේ මුල් පිටුවේ තියෙන වීඩියෝස් ටික ඔක්කොම බලන්න. කොහොමද මේ වෙබ්සයිට් එක පාවිච්චි කරන්නේ, ලියාපදිංචි වෙන්නේ කොහොමද, ඔයාලට ගැලපෙන පාඨමාලාවක් කොහොමද තෝරගන්නේ, හැම දෙයක්ම මේකේ සරලව දාලා තියෙනවා. අනිවාර්යෙන් මේ වීඩියෝස් ටික බැලුවට පස්සේ තමයි මේ පාඨමාලාවක් තෝරගන්නේ. එවන ජපානයේ රැකියාවකට යන අය, ජපානයේ උසස් අධ්‍යාපනයට යන අය, එහෙමත් නැත්නම් ලංකාවේ A level වලට ජපනිස් තෝරගත්ත අය, මේ ඕනම කෙනෙකුට Japanko Academy එකෙන් ඔයාලට ජපාන් ඉගෙන ගන්න පුළුවන්. දැන් ඔයාලා මේ වෙලාවේ බල හිටියේ N4 පාඨමාලාවේ පාඩමක කොටසක්. අපි N4 ජපන් පාඨමාලාව කියන තැන ඇතුළට ගිහිල්ලා බලමු. මෙතන ක්ලික් කරන්න. එhmenan අපි යනවා N4 ජපන් පාඨමාලාව ඇතුළට. එහෙනම් මේ පාඨමාලාව ගැන විස්තරයක් තියෙනවා. ඒ විස්තරය බලන්න. ඊට පස්සේ සම්පූර්ණ N4 ජපන් පාඨමාලාව කියලා තියෙනවා. කොටස් වශයෙන් N4 ජපන් පාඨමාලාව කියලා තියෙනවා. එහෙනම් ඔයාලට මේ සම්පූර්ණ N4 ජපන් පාඨමාලාව අරගෙන එක දිගටම මේ පාඩම් ටික කරගෙන යන්නත් පුළුවන්. නැත් කොටස් විදිහට අරගෙන මේ N4 ජපන් පාඨමාලාව කරගෙන යන්නත් පුළුවන්. ඔයාලට කැමති විදිහට කරගෙන යන්න පුළුවන්. මේ PVSN කියන බටන් එක ක්ලික් කරලා ඒක ඇතුළට ගිහිල්ලා ඒකේ නොමිලේ බලන්න පුළුවන් පාඩම් කීපයකුත් තියෙනවා. ඒ පාඩම් ටිකත් බලන්න. ඊට පස්සේ ඔයාලට තීරණය කරන්න පුළුවන් ඉස්සරහට මේක කරගෙන යනවාද කියලා. එහෙනම් මේ හැම පාඨමාලාවක්ම මේ පාඩම් ටික හරි සරලව තේරුම් ගන්න පුළුවන් විදිහට තමයි පෙළගස්සලා තියෙන්නේ. එහෙනම් ඕනම කෙනෙකුට ගෙදර ඉඳන්ම ලේසියෙන්ම ඉගෙන ගන්න පුළුවන් එකම තැන තමයි Japanko Academy website එක.